ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා වෙනදා වගේම. ඉතින් අද අපි කියලා දෙන්න හිතුවේ මේ කාලේ හැටියට ගැලපෙන විදියට අර පරිමැස්වෙන් කොහොමද එළවලු හදාගන්නේ කියන එක. අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි ඒක. ගිහින් බැලුවාම හැම තැනකම එළවලු ඕනවට වඩා ගොඩක් ගණන්. ඒ නිසා අපි ගේන එළවලු ප්‍රමාණය කොයි විදියටද ප්‍රමාණය වැඩි කරගෙන උයන්නේ කියන එක තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඉතින් මම අද බීට් තලයක් තමයි වැඩිපුර ප්‍රමාණයක් එන විදියට හදාගන්නේ. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මෙතෙන්දී අරන් තියෙන්නේ ග්‍රෑම් 250ක බීට් තලයක්. හොඳට පොත් ඇරලා හොදගෙන තමයි තියෙන්නේ. මේ විදියට හොඳට ග්‍රේටරින් ගා ගන්න ඕනේ. 10 දිනකට විතර ප්‍රමාණයකට තමයි මම අද මේක හදාගන්නේ. ඔයාලට පවුලේ ඉන්න කට්ටිය ගාන අනුව බීට් තලේ ඇති තරමට ගා ගන්න පුළුවනි. ඊට පස්සේ පොතු ඇරගත්ත අලගෙඩියකුත් මේ විදියට ගා ගන්නවා. අලගෙඩිය සාමාන්‍යයෙන් ඒක නම් කිරලා බැලුවේ නැහැ. ග්‍රෑම් 150ක විතර ප්‍රමාණයක්. බීට් වලට වඩා අල ප්‍රමාණය අඩු වෙන්න තමයි ඕන. මම මේ දෙකම මේ විදියට හොඳට ගාගෙන මේ විදියට කලවම් කරගන්නවා. මේ මාළුව හදාගත්තට පස්සෙත් අපිට මේකට අර්ථාපල දැම්ම කියලා හොයන්න බෑ. මේ විදියට හොඳට ග්‍රේටරින් ගාගෙන දාගත්තාම දැන් මම මේ ටික මේ විදියට තියලා භාජනයක් ලිපේ තියා ගන්නවා. මේ විදියට හොඳට රත් වුණාට පස්සේ පොල් තෙල් තේ හැන්දක විතර ප්‍රමාණයක් එකතු කරගන්නවා. පොල් තෙල් ගොඩක් දාන්න ඕනේ නැහැ. අපේ මේ සුදු ලුණු ටික ටෙම්පරාදු වෙන්න තරමට බොහොම පොඩ්ඩක් තිබුණාම ඇති. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ පොඩිවට තලාගත්ත සුදු ලුණු ගෙඩියක් එකතු කරනවා. කරපින් චිත්තක් එකතු කරනවා. ඒ වගේම අමු මිරිස් කරල් දෙකක් විතර මෙහෙම පලාගෙන අරන් තියනවා. ඒකත් එකතු කරගෙන පොඩි ලුණු කෑල්ලකුත් කපලා අරන් තියනවා. ඒකත් තෙල් එකට එකතු කරගන්න ඕන. ඒ ටික මැලවෙන්න පොඩ්ඩක් කලවම් කරලා අපි අපේ බීට් ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. දැන් මම මෙතනදී කහ කුඩු තේ හැඳි භාගයක්, තුන පහ කුඩු තේ හැඳි භාගයක්, ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි භාගයක්, රස අනුව ලුණු දාගෙන හොඳට කලවම් කරගන්නවා. මේ ටික හොඳට කලවම් කරගත්තට පස්සේ පොල් කිරි අඬු කෝප්පයක් එකතු කරනවා. පොල් කිරි ටික එකතු කරගත්තට පස්සේ අපි මේක වහලා උයාගමු. හීන් වෙන්න බීට් ටික වගේම අර්ථාපල් අල ටිකත් ගාලා තියෙන නිසා ඉදෙන්න ගොඩක් වෙලා යන්නේ නැහැ. අඩු ගින්දරේ වහලා විනාඩි 4ක් විතර අපි ලිපේ තියාගමු. දැන් මේ විනාඩි 4කට විතර පස්සේ අපේ බීට් එක හොඳට හිඳිලා ගානට ඇවිල්ලා තියෙන්නේ. ලුණු ප්‍රමාණය බලලා මදි නම් ලුණු එකතු කරගන්න පුළුවනි. ඔයාලට මේක හිඳෙන්න ඕන නම් තව චුට්ටක් වෙලා ලිපේ තියාගෙන වහන්න නැතුව හිඳනකම් උයා ගන්න. මේ විදිහට බීට් ටික වගේම අර්ථාපල් ටිකත් පොඩිවට ගාගත්ත නිසා ඉක්මනින් උයා ගන්න පුළුවන් වුණා. ඔන්න ඉතින් රසවත් බීට් මාළුවක් අපි හදාගෙන තියෙන්නේ. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. එහෙනම් මගේ වීඩියෝ එක නරඹුවාට ගොඩක් ස්තුතියි.